කැපිටල් වන් ඇකඩමි YouTube චැනල් එකත් එක එකතු වෙලා ඉන්න ඔයාලව මේ වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකේදී මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ playground AI උපයෝගී කරගෙන කොහොමද ඔයාලා AI image එකක් generate කරන්නේ, ඒ වගේම AI image එකක් generate කළා කොහොමද ඒක upscale කරගන්නේ කියලා තමයි මම අද මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මම මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා කොහොමද playground AI එකේ අපි account එකක් හදාගන්නේ, ඒ වගේම මේකේ තියෙන subscriptions මොනවාද කියලාත් මම ඔයාලත් එක්ක කතා කරලා තියෙනවා. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව අපි වීඩියෝ එකට යමු කොහොමද මේ වැඩේ හරියටම කරන්න කියලා බලන්න. හරි. දැන් අපි ඇවිල්ලා ඉන්නවා අපේ playground AI එකේ. අපි ඉන්නේ හෝම් පේජ් එකේ. කියන්නේ මෙයාලගේ හෝම් එකේ තමයි අපි ඉන්නේ. එතකොට කමියුනිටි ෆීඩ් එකේ තමයි ඉන්නේ. එතකොට ඔයාලට මේකෙදි බලා ගන්න පුළුවන් මේක උපයෝගී කරගෙන ක්‍රියේට් කරලා තියෙන AI images ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී කැටගරයිස් කරලා තියෙනවා animals, anime, fashion, food, landscape, science fiction, vehicles, ඒ වගේ ගොඩක් දේවල් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් මම මේකෙදි නම් මම Pro version එකක් තමයි use කරන්නේ. මොකද මම Sedge එකට, iStock එකට සහ Adobe Stock එකට මම මේකෙන් generate කරන AI images upload කරන නිසා. එතකොට ඔයාලටත් මේකේ free version එක use කරලා මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේකෙදි paid version එකක් භාවිතා කරන්න පුළුවන් නම් යම්කිසි income එකක් එන කෙනෙක් නම් ඔයාලට මේකේ paid version එක භාවිතා කරන්නත් හැකියාවක් තියෙනවා. හරි. එතකොට දැන් මෙතනදී අපි සාමාන්‍යයෙන් AI image එකක් ක්‍රියේට් කරන්න කලින් අනිවාර්යෙන්ම අපි AI image එකක් ක්‍රියේට් කරලා කරන දෙයක් ඇති. එක්කෝ ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකකට අප්ලෝඩ් කරනවා ඇති. නැත්නම් ඔයා Fiverr එකේ gig එකක් ක්‍රියේට් කරලා AI images sell කරනවා ඇති. ඔයා මොන හරි දෙයක් කරන කෙනෙක් වෙන්න ඇති. එතකොට සාමාන්‍යයෙන් ඉස්සෙල්ලාම මෙතනදී ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ ෆොටෝ එකට කන්සෙප්ට් එකක් යූස් කරන්න ඕනි. අනිවාර්යෙන්ම ඔයාගේ ෆොටෝ එකට ඔයා කන්සෙප්ට් එකක් හදාගන්න ඕනි. ඔයා මොන වගේ AI image එකක්ද ක්‍රියේට් කරන්න කියලා. හරි. ඒ වගේ අයිඩියා එකක් ගත්තට පස්සේ දැන් මෙතනදී මම සාමාන්‍යයෙන් ටූල්ස් ටිකක් උපයෝගී කරගන්නවා. සාමාන්‍යයෙන් මේ quick tools by PixArt කියන එක තමයි මම ගොඩක්ම විදියට යූස් කරන්නේ. නැත්නම් මම ගොඩක්ම විදියට prompts chatgpt එක උපයෝගී කරගෙනත් හදාගන්නවා. ඒ වගේම මම මේ quick tools by PixArt එකෙත් තියෙනවා keyword generators, ඒ වගේම image prompt generators, ඒ වගේ ගොඩක් දේවල් මේකේ තියෙනවා. එතකොට ඔයාලට මේකේ link එකත් මම මේ වීඩියෝ එකේ description එකේ දාන්නම්. එතකොට අනිවාර්යයෙන්ම මේ tools ඔයාලටත් පාවිච්චි කරන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙනවා මේ tools ටික උපයෝගී කරගෙන කොහොමද අපි AI image එකක් generate කරගන්නේ කියලා. හරි. ඉස්සෙල්ලම අපි සාමාන්‍යයෙන් කන්සෙප්ට් එකක් යූස් කරන්න ඕනි. දැන් ඔයාට සාමාන්‍යයෙන් ගැලුවොත් මම මේ Adobe Stock එකට මම අප්ලෝඩ් කරලා තියෙන ඉමේජස් ටික ඔයාට බලා ගන්න පුළුවන්. එතකොට මේකේ food තියෙනවා, line arts තියෙනවා, ඒ වගේ birds, food, ඒ වගේ ඒ වගේම water color paints වලින් ඒ වගේ graffiti arts, ඒ වගේ ගොඩාක් දේවල් ඒ වගේ coffee images, ඒ වගේ ගොඩක් දේවල් මම ක්‍රියේට් කරලා තියෙනවා. එතකොට ඒ විදිහට ඔයා මොකක් හරි කන්සෙප්ට් එකක් යූස් කරන්න. හැබැයි හොඳට මතක තියාගන්න කන්සෙප්ට් එකක් යූස් කරන්න කලින් අනිවාර්යයෙන්ම ඔයාගේ ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකේ, කියන්නේ ඔයා කොහේ හරි මේක අප්ලෝඩ් කරනවා නම් එයාලා ඒකට අප්‍රූව් කරනවාද කියලාත් චුට්ටක් බලන්න. මොකද සමහර ඒවල rules and regulations තියෙනවා. සමහර AI arts අපිට අප්ලෝඩ් කරන්න බැහැ. මොකද ඔයාගේ account එකේ එහෙම වුණොත් සස්පෙන්ඩ් වෙනවා. ඒක නිසා අනිවාර්යෙන්ම මේක ගැනත් ඔයාට knowledge එකක් තියෙන්න ඕනි. මොකද අපි සාමාන්‍යයෙන් මේක ගැන කරනවා නම් අනිවාර්යෙන්ම මේක ගැන හොඳ දැනීමක් අපිට අනිවාර්යෙන්ම තියෙන්න ඕනි. ඒකත් මතක තියාගන්න. හරි. ඊළඟට අපිට මෙතනදී පුළුවන් දැන් මේකේ තියෙනවා on a board කියලා එකක් තියෙනවා. ඒ වගේම new canvas file කියලා තියෙනවා. මේකේ canvas එකක් කියන්නේ ටිකක් advanced options ටිකක් තියෙනවා. ඒකේ ඒ වගේම සාමාන්‍ය beginner කෙනෙක්ට නම් මෙන්න මේ on a board කියන එක use කරන්න පුළුවන් ඔයාලගේ AI images generate කරන්න. හරි. මම මේකේ තියෙන subscription plan ටික චුට්ටක් මතක් කරන්නම් කලින් වීඩියෝ එක බලලා නැති කෙනෙක් ඉන්නවා නම්. versions ගැන මේකේ free version එකක් තියෙනවා.
ඒක සාමාන්‍යයෙන් ෆ්‍රීම තමයි තියෙන්නේ. එකෙන් අපිට සාමාන්‍යයෙන් දවසකට AI ඉමේජස් ජෙනරේට් කරන්න පුළුවන් 500ක්. ඒ වගේම මාසෙකට අප්ස්කේල් 30ක්, ෆේස් රෙස්ටොරේෂන්ස් 30ක් තියෙනවා ෆ්‍රී වර්ෂන් එකේ. එතකොට සාමාන්‍යයෙන් බිගිනර් කෙනෙක්ට මේක හොඳටම ප්‍රමාණවත්. මේක බිගිනර් කෙනෙක්ට හොඳටම ප්‍රමාණවත් මේකේ ෆ්‍රී වර්ෂන් එක. ඒ වගේම මේකේ පේඩ් වර්ෂන් එක යනවා නම් මගේ තියෙන ඔප්ෂන්ස් ටික තමයි තියෙන්නේ. මේකේ අපිට දවසකට 100 AI ඉමේජස් ජෙනරේට් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ තව ගොඩක් සයිසස් ටිකක් අන්ලොක් වෙනවා. ඒ ටික අපිට යූස් කරන්නත් පුළුවන්. ඒ වගේම අපිට අන්ලිමිටඩ් ප්‍රොම්ප්ට් එක එක්ස්පෑන්ඩ් කරගන්නත් පුළුවන්. ඒ වගේම මේකෙම අන්ලිමිටඩ් අප්ස්කේල්ස් තියෙනවා. ඒ වගේම මේකේ ෆේස් රෙස්ටොරේෂන්ස් උත් අන්ලිමිටඩ් තියෙනවා. මේ ප්‍රෝ වර්ෂන් එකක් භාවිතා කරන කෙනෙක් නම් මේකේ ප්‍රෝ වර්ෂන් එකක් සාමාන්‍යයෙන් මන්ත්ලි ගන්නවා නම් $15 විතර වගේ තමයි වෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලංකාවේ මුදලින් 4900ක් 4800ක් වගේ මුදලක් තමයි වෙන්නේ. මාසෙකට ඔයාට ඒ වගේ ගාණක් වියදම් කරන්න පුළුවන් නම් මේකේ ප්‍රෝ වර්ෂන් එකක් ගන්න ඔයා Fiverr වලින් හරි Adobe Stock එකෙන් හරි Sedge එකෙන් හරි ඔයාට යම්කිසි ඉන්කම් එකක් එනවා නම් ඔයාට ප්‍රෝ වර්ෂන් එකකට යන්න පුළුවන්. හරි. එතකොට මෙතනදී දැන් සාමාන්‍යයෙන් අපි ප්‍රොම්ප්ට් එකක් අපිට සාමාන්‍යයෙන් ChatGPT එක යූස් කරලත් හදාගන්න පුළුවන්. නැත්නම් මෙන්න මේකේ මම කීවර්ඩ් ජෙනරේටර් කියන එකත් ගන්නම්. මේකේ අපිට කීවර්ඩ්ස් ටික අවශ්‍ය වෙනවා. මොකද මෙතනදී මෙන්න මේ කීවර්ඩ්ස් ටික අපි ක්‍රියේට් කරගන්න ඕනි නිසා. හරි. මෙතනදී අපිට මේ තියෙන මම කලින් අප්ලෝඩ් කරපු එකක් මම හදාගත්ත එකක්. හරි. මෙතනදී අපිට ඉස්සෙල්ලම තියෙනවා මෙන්න මේ අපි ඉමේජ් ප්‍රොම්ප්ට් ජෙනරේටර් එක යූස් කරමු. අද අපි ChatGPT යූස් කරන්නේ නැහැ. මොකද මේ ක්වික් ටූල්ස් වල තියෙන ටික මට ඔයාලට කියලා දෙන්න අවශ්‍ය වෙන නිසා. හරි. මෙතනදී ඉමේජ් ප්‍රොම්ප්ට් ජෙනරේටර් කියලා එකක් තියෙනවා. මෙතනදී අපිට පුළුවන් අපේ ඉමේජ් එකට අපිට අවශ්‍ය වෙන දේවල් ටික දෙන්න. හරි. මම මෙතනදී සාමාන්‍යයෙන් ගොඩක්ම විදිහට මම මේකේ ටයිටල් එක හදාගෙන තියෙනවා. මම මෙතනදී යූස් කරන්නේ cat on a adventure inspired by Dora Explorer කියන එක තමයි යූස් කරන්නේ. ඒ වගේම මෙතනදී අපිට include the following details. මේකේ සාමාන්‍යයෙන් අපිට ඕනේ resolution එක ඒ වගේම ඒ දේවල් ටිකත් මම දාන්නම්. ඒ වගේම මේකෙදී අපිට මම මේකෙදී අවශ්‍ය වෙන තව ටිකක් තියෙනවා. ඒ ටිකත් මම මේකේ කොපි කරගන්නම්. මෙතනදී ඔයාට අවශ්‍ය වෙන දේවල් ටික මෙතන ප්‍රොම්ප්ට් එකේ ලෙන්ත් එකක් දාගන්න පුළුවන්. ෂෝට්, ලොන්ග්, මීඩියම් කියලා තියෙනවා. ඒ වගේම මෙතනදී අපිට ඕනි එක ජෙනරේට් කරන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් ඔයාට මේක ප්‍රැක්ටිකල් වෙන්න සාමාන්‍යයෙන් චුට්ටක් පාවිච්චි කරලා බලන්න. මොකද මේකේ හැදෙන හැම ප්‍රොම්ප්ට් එකක්ම අපි ටෙස්ට් කරලා බලන්න ඕනි. හරිද? මේකේ සමහර ඒවා හරියට හැදෙනවා, සමහර ඒවා හරියට හැදෙන්නේ නැහැ. ඒ වගේ ප්‍රශ්න අපිට බලා ගන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා ප්‍රොම්ප්ට් එකක් ක්‍රියේට් කරද්දී අනිවාර්යයෙන්ම චුට්ටක් ප්‍රොම්ප්ට් එක මේ ටෙස්ට් කරලා බලන්න මෙන්න මේ AI ආර්ට්ස් වල. හරි. මෙතනදී මම ප්‍රොම්ප්ට් එක කොපි කරලා අරගෙන මෙතන පේස්ට් කරන්නම්. ඒ වගේම මේකේ ගත්තොත් අපිට ෆිල්ටර්ස් ගොඩක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී අපිට මොඩල්ස් උත් තියෙනවා ස්ටේබල් ඩිෆියුෂන් එක්සෙල් කියන එක තමයි මම ගොඩක්ම විදිහට යූස් කරන්නේ. එතකොට මෙතනින් සාමාන්‍යයෙන් අපිට ෆිල්ටර්ස් තියෙනවා. මෙතනින් මම මිස්ටීරියස් කියන ෆිල්ටර් එක ගන්නම්. ඒ වගේම මෙතනදී මම ප්‍රොම්ප්ට් එක එක්ස්පෑන්ඩ් වෙන්නත් දාන්නම්. මෙතනදී සාමාන්‍ය ෆ්‍රී වර්ෂන් එක යූස් කරනවා නම් ඔයාලට මෙතනදී ප්‍රොම්ප්ට් එක එක්ස්පෑන්ඩ් කරන්න කියලා එන්නේ නැහැ. ඒ වගේම සාමාන්‍යයෙන් අපි දන්නවා Adobe Stock එකේ සාමාන්‍යයෙන් 1:1 ratio ඒ වගේම 9:16 16:9 කියන සයිසස් තමයි ගොඩක්ම විදිහට සෙල් වෙන්නේ. එතකොට මම සාමාන්‍යයෙන් 9:16 කියන එක ගන්නම්. ඒ වගේම මෙතනදී අපිට පුළුවන් ප්‍රොම්ප්ට් එකේ ගයිඩන්ස් එක දෙන්න. ඒ කියන්නේ මේ ප්‍රොම්ප්ට් එකේ විදිහටම ක්‍රියේට් වෙන්න මෙතනින් අපිට ගයිඩ් කරන්න පුළුවන්. ඒ වගේම අපේ සාමාන්‍ය ක්වොලිටි එක සහ ඩීටේල් එක ඒ වගේම මේකේ එන්හාන්ස්මන්ට්ස් ඒ ටික ඔක්කොම මෙතනදී මේකෙන් අපිට ඕන විදිහට ක්‍රියේට් කරගන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් මෙතනදී දැන් සාමාන්‍යයෙන් මේ ප්‍රයිවට් සෙෂන් කියන එක එන්නේ ප්‍රෝ වර්ෂන්ස් වලට විතරයි. මොකද ෆ්‍රී වර්ෂන් එකක් යූස් කරනවා නම් ඔයා ජෙනරේට් කරන හැම AI ඉමේජ් එකක්ම හැමෝටම පෙන්නනවා. මේ ප්‍රයිවට් සෙෂන් කියන එකේ මේකේ අපිට විතරයි පෙන්නන්නේ. අපිට ඕනි එකක් තියෙනවා නම් අපිට ඒවා පබ්ලික්ලි දාන්න පුළුවන්.
හරි. මෙතනදී අපි චුට්ටක් එකක් ක්‍රියේට් කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඒ වගේම ඔයාලට අවශ්‍ය නැති එක්ස්ක්ලූඩ් කරන්න ඕනි දේවල් තියෙනවා නම් මෙතනදී දාන්න පුළුවන් මිසින් ෆින්ගර්ස් ඒ වගේ දේවල් මම දැම්මා. හරි. මෙතනදී මං AI ඉමේජස් දෙකක් තමයි ජෙනරේට් වෙන්න දාන්නේ. සාමාන්‍යයෙන් අපිට මේ වගේ නම්බර්ස් ප්‍රමාණයක් එකපාර ජෙනරේට් කරන්න පුළුවන්. අ, මගේ ප්‍රෝ වර්ෂන් එකක් තියෙන නිසා සාමාන්‍ය ෆ්‍රී වර්ෂන් එකක් තියෙන කෙනෙක්ට නම් මේකේ සාමාන්‍ය 4යි තමයි උපරිම පුළුවන්. හරි. සාමාන්‍යයෙන් චුට්ට වෙලාවක් යනවා. මොකද මම මේකේ ක්වොලිටි එක ටිකක් වැඩි කරලා තියෙන නිසා සාමාන්‍යයෙන් ක්වොලිටි එක මෙයාලා රෙකමන්ඩ් කරන්නේ 50 වල වගේ තියාගන්න කියලා. හරි. ඒ වගේම තමයි ඔයාලට ප්ලේග්‍රවුන්ඩ් AI එක ගැන ඉගෙන ගන්න අවශ්‍ය නම් මෙයාලගේ YouTube channel එකේ තියෙනවා ගොඩක් දේවල් ලයින් ආර්ට්ස් ක්‍රියේට් කරන විදිහ ඒ වගේම කැරක්ටර්ස් ක්‍රියේට් කරන විදිහ ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. එතකොට මම මේ වගේ දේවල් බලලා තමයි මං ගොඩක්ම විදියට මේ වගේ කැරක්ටර්ස් එහෙම ක්‍රියේට් කරේ. එතකොට සාමාන්‍යයෙන් ගොඩක්ම විදිහට රියලිස්ටික් ඉමේජස් අපිට මෙන්න මේක උපයෝගී කරගෙන ජෙනරේට් කරන්න හැකියාවක් තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් මම ළඟදී වෝටර් කලර් ආර්ට්ස් ටිකක් එහෙම කරා. ඒක ගොඩක්ම විදිහට රියලිස්ටික් විදිහට ආවා. ඒක නිසා මේකේ තියෙන ප්‍රොම්ප්ට්ස් වගේ මේකේ තියෙන සෙටින්ග්ස් ටික එහෙම අපි හරියට ෆලෝ කරගත්තොත් අපිට හරියට හදාගන්න පුළුවන්. මේ බලන්න මේ ඉමේජස් එහෙම ගොඩක්ම විදිහට මේවා සාමාන්‍යයෙන් මම මේකේ තියෙන සෙටින්ග්ස් උපයෝගී කරගෙන හදාගත්තේ ඒවා. එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම මේක හරියට මේ වීඩියෝස් ටික බලාගත්තොත් මේකෙදි ඔයාලට මේ හැම ටූල් එකක්ම මේ ප්ලේග්‍රවුන්ඩ් AI එකේ තියෙන හැම ටූල් එකක්ම යූස් කරන විදිය මේකේ කියලා දීලා තියෙනවා. එතකොට මම ඉස්සරහදිත් වීඩියෝස් වලදී ඔයාලට කියලා දෙනවා. එතකොට මෙන්න මේ විදියට එකක් ක්‍රියේට් වුණා. සාමාන්‍යයෙන් මේක සාමාන්‍යයෙන් අපිට ආයි සෙටින්ග්ස් එහෙම මාරු කරගන්න පුළුවන්. මෙතනදී අපි සාමාන්‍යයෙන් වෙන සැම්පලර් එකක් දාගමු. ඒ විදිහට ඔයාලට පුළුවන් ක්‍රියේට් කරන්න. මම මේකේ 1/1 කියන සයිස් එක ගන්නම්. මේ විදිහට අපි ක්‍රියේට් කර අපිට අවශ්‍ය වෙන එක එනකන් අපි ටෙස්ට් කර බලලා එන හොඳම AI ඉමේජ් එක තමයි අපිට සැටිස්ෆයිඩ් AI ඉමේජ් එකක් තමයි අපි අනිවාර්යයෙන්ම අප්ලෝඩ් කරන්න ඕනේ. මේක ආවා කියලා මේකේ සාමාන්‍යයෙන් ඩිෆෙක්ට්ස් එහෙම ඔයාලට ගොඩක්ම විදියට බලා ගන්න පුළුවන්. මේ මෙතන ඔයාලට පේනවා ඇති ඩිෆෙක්ට්ස් ටිකක් එහෙම තියෙනවා. එතකොට ඒවා හරියට බලන්න ඕනි. ඒවා බලලා තමයි ඔයාලා සාමාන්‍යයෙන් ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකකට වගේ දානවා නම් අනිවාර්යයෙන්ම ඔයාලා ඒ දේවල් ටික බලන්න ඕනේ. සාමාන්‍යයෙන් දැන් මේක බැලුවොත් එහෙම මේකේ අපිට ඩිෆෙක්ට් එකක් බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ මේ ආර්ට් එකේ. මේක ගොඩක්ම හොඳ විදිහකට තියෙනවා. මේ ආර්ට් එකත් සාමාන්‍යයෙන් මේකේ අපිට පොඩක් ඇස්වල ප්‍රශ්නයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ AI ආර්ට් එකත් අපිට හොඳම විදියට බලා ගන්න පුළුවන්. මෙන්න මේ කැට්ගේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙන්න මේක ඕනනම් ඔයාලට Photoshop වගේ එකක් යූස් කරලා මෙන්න මේ අනවශ්‍ය දේවල් ඔයාලට රිමූව් කරගන්න පුළුවන්. හරි. දැන් එතකොට සාමාන්‍යයෙන් මේකේ ඇක්ෂන්ස් කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ ඇක්ෂන්ස් කියන බටන් එක අපිට පුළුවන් ක්ලික් කරන්න. එතකොට මෙන්න මේකෙම එනවා upscale by 4x කියලා. හරිද? මේකෙන්ම අපිට පුළුවන් upscale කරන්න, face restorations, ඒ වගේම background එක remove කරන්න, ඒ වගේම මේ image එක create කරලා මේ image එක හා සමාන මේ තියෙන image to image කියලා. මෙන්න මේ image එකට සමාන ඒවා අපිට තව ක්‍රියේට් කරන්න පුළුවන් මේ image to image කියන එක. ඒ වගේම අපිට ඕන නම් මේක publicly එළියට දෙන්නත් පුළුවන්. එතකොට අපිට මේක ඕන නම් upscale කරන්න පුළුවන්. upscale කියන එක ක්ලික් කරාට පස්සේ මේකේ quality එක සාමාන්‍යයෙන් දැන් තියෙන තත්ත්වයේ ඉඳලා 4x වැඩි වෙනවා. ඒ වගේම තමයි ඔයාට සාමාන්‍යයෙන් upscale එකක් use කරන්න පුළුවන් නම් මම ගොඩක්ම විදියට use කරන්නේ අප්ස්කේල කියන එක තමයි යූස් කරන්නේ. මේකේ තියෙන අප්ස්කේල් එක මම ගොඩක්ම විදිහට පාවිච්චි කරනවා අඩුයි. මොකද මට ගොඩාක් ලොකු ක්වොලිටි එකක් ඕන නිසා මම අප්ස්කේල කියන එක තමයි යූස් කරන්නේ. එතකොට මම මේ අප්ස්කේල කියන එකෙත් මෙන්න මේ අප්ස්කේල කියන එක තමයි මම යූස් කරන්නේ. එතකොට මම මේ අප්ස්කේල කියන එකෙත් ඔයාලට දාන්නම් ලින්ක් එක. මොකද ගොඩක් අය මගෙන් අහලා තිබ්බා ඔයා මොකෙන්ද AI ඉමේජස් අප්ස්කේල් කරන්න කියලා. මම මෙන්න මේකෙන් තමයි අප්ස්කේල් කරන්නේ. මේක ඔෆ්ලයින් අප්ස්කේල් එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාගේ GPU එකෙන් තමයි මේක වැඩ කරන්නේ.
සාමාන්‍යයෙන් මේකේ ගොඩක්ම විදිහට සාමාන්‍ය 16x විතර මේකෙන් අපිට අප්ස්කේල් කරගන්න හැකියාවක් තියෙනවා. ඒතකොට ඔයාලට මෙන්න මේ අප්ස්කේල් එක යූස් කරන්න පුළුවන්. මම පර්සනලි මෙන්න මේ අප්ස්කේල් එක තමයි යූස් කරන්නේ. එතකොට ඔයාලට මෙන්න මේක පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. මම වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මේකත් දාලා තියන්නම්. එතකොට අපිට ඒ විදිහට පුළුවන් අපේ AI image එක මෙතනින් අප්ස්කේල් වුණාට පස්සේ අපිට මේක ඩවුන්ලෝඩ් කරගෙන ඒ වගේම මේකේ මොන හරි එඩිට්ස් වෙනස් කරන්න දේවල් තියෙනවා නම් මෙන්න මේකෙදි මට මේව රිමූව් කරගන්න ඕනි. එතකොට ඔයාලට Canva එක හරි Photoshop වලින් හරි ඔයාලට මේව රිමූව් කරගන්න පුළුවන්. මේ විදිහට රිමූව් කරගෙන ඉවර වෙලා ආයෙත් ඔයාලට පුළුවන් මෙන්න මේකේ අප්ස්කේල් එකකට දාලා මේ ඉමේජ් එක අප්ස්කේල් කරලා ඉවර වෙලා ඔයාලගේ ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකට ඔයාලට අප්ලෝඩ් කරන්න පුළුවන්. එතකොට මම අප්ලෝඩ් කරලා තියෙන ආර්ට් සාමාන්‍යයෙන් මේවා හයි ක්වොලිටි විදිහටම ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා. මොකද ඔයාලා AI image එක අප්ස්කේල් කරන තරමට තමයි ඔයාගේ image එකේ ක්වොලිටි එක තීරණය වෙන්නේ. එතකොට අනිවාර්යෙන්ම මෙයාලගේ අප්ලෝඩ් එකට ගියාට පස්සේ මෙතන තියෙනවා ට්‍රාන්ස්පේරන්ට් PNG එකක් අප්ලෝඩ් කරනවා නම් ඔයාලා මොන වගේ කන්ඩිෂන්ස්ද බලන්න ඕනි. JPG, vectors ඒ වගේම වීඩියෝස් අප්ලෝඩ් කරනවා නම් මෙතන කන්ඩිෂන්ස් තියෙනවා. එතකොට මේ රික්වයර්මන්ට් වලට ගැලපෙන විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ ඉමේජස් ජෙනරේට් කරන්න. මේ මම Adobe Stock එක තමයි උදාහරණයක් විදිහට ගත්තේ. එතකොට ඔයාලට පුළුවන් Adobe Stock එකේ අප්ලෝඩ් කරන කෙනෙක් නම් මොකද මගේ දැන් මෙතන පෙන්ඩින් 238ක් තියෙනවා. මෙතන 238ක් තියෙන මගේ කලින් AI images මෙයාලා ඇක්සෙප්ට් කරලා තියෙන නිසා. නැත්තම් සාමාන්‍ය බිගිනර් කෙනෙක්ට නම් AI images මට මතක විදිහට මාසෙකට ඒ කියන්නේ මෙයාලා රිවිව් කරනකම් පළවෙනි සෙට් එක රිවිව් වෙනකම් ඔයාලට AI images 51ක් වගේ ප්‍රමාණයක් තමයි ඔයාලට අප්ලෝඩ් කරන්න හැකියාවක් තියෙන්නේ. එතකොට ඒ ටික රිවිව් කරාට පස්සේ තමයි ඊළඟට ඉතුරු ටික ඔයාලට අප්ලෝඩ් කරන්න පුළුවන් වෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් ඔයාලට පැසිව් ඉන්කම් එකක් ගන්න අවශ්‍ය කෙනෙක්ට නම් ඔයාලට පුළුවන් අනිවාර්යයෙන්ම AI images generate කරලා මේ වගේ Adobe Stock එකට, iStock එකට, Sedge එකට, Wire Stock එකට ඒ වගේ දේවල් වලට අප්ලෝඩ් කරන්න. ඉස්සරහදීත් මම ඔයාලට ඒ පිළිබඳව කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඔයාලා තාමත් අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මොකද මම මේ Capital One Academy YouTube channel එකෙන් කතා කරනවා online platforms හරහා මුදල් උපයන්න පුළුවන් ඉතාමත් සාර්ථක ක්‍රම ගැන මම කතා කරනවා. එතකොට ඔයාලට මේවා use කරලා keywords generate කරගන්න, prompts generate කරගන්න, ඒ වගේ ගොඩක් දේවල් කරන්න හැකියාවක් තියෙනවා. Playground AI වලට කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේ videos ටික follow කරන්න. මේ videos ටික follow කරලා ඉවර වෙලා ඔයාලට පුළුවන් ඒ විදිහටම AI images generate කරන්නත් හැකියාවක් තියෙනවා. මොකද අපි සාමාන්‍යයෙන් දෙයක් කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ දේ පිළිබඳව අපිට හොඳ දැනුමක් අනිවාර්යයෙන්ම තියෙන්න අවශ්‍යයි. නැත්නම් මොකද අපිට ඒ දෙයින් සාර්ථක වෙන්න කිසිම අවස්ථාවකදී හැකියාවක් ලැබෙන්නේ නැහැ. මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ යාළුවටත් මේක ගැන කියලා යාළුවටත් කියන්න අනිවාර්යයෙන්ම මේ වගේ දෙයක් කරන්න කියලා. මොකද අපි දන්නවා ලංකාවේ ඉන්නවා නම් ඔයාලට අනිවාර්යයෙන්ම පැසිව් ඉන්කම් එකක් අවශ්‍ය වෙනවා. මොකද ලංකාවේ එක ඉන්කම් එකක් තිබිලා ඔයාලට කිසිම අවස්ථාවකදී සාර්ථක වෙන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලට ලංකාවේ සාර්ථක වෙන්න ඕන නම් ඉන්කම් 2 3ක් තියෙන්න වෙනවා අනිවාර්යයෙන්ම. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉස්සරහට මුණ ගැහෙමු. එහෙනම් හැමෝටම ජය වේවා, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.